ඉක්ම තමයි ලස්සන කොටස් ටිකක් කාරණා ටිකක් අදත් ඔයාලට කතා කරන්න සාකච්ඡා කරන්න මම ඇවිත් තිනු ලස්සන තැනකට. ඉතින් මේක ගාල්ලේ නේ සමනල පාලම කියන තැන තමයි ඉන්නේ. ඉතින් සමනලෙක් වගේ පාලමක් තමයි තියෙන්නේ. ඒකයි මේ සමනල පාලම කියන්නේ. හරි. අපි වැඩේ පටන් ගමු. සුපිරි වැඩක් මාර වැඩක්. මොකක් පොඩ ඉංග්‍රීසි. ඉතින් අද මොකද්ද කතා කරන්න යන්නේ මොන වගේ කොටසක්ද? ලස්සන තැනක ඉතින් විශේෂ කොටසක්. ඊටමත් කෙටියෙන් වැදගත් කොටසක් ඔයාලට කතා කරන්න සාකච්ඡා කරන්න තමයි යන්නේ. හරිද? ලස්සන තැනක ඉඳන්. මෙහෙමයි දැන් අපි සාමාන්‍යයෙන් ඉදිරියට වාක්‍ය හදාද්දි වාක්‍ය නිර්මාණය කරද්දි ගොඩාක් වැදගත් කොටසක් තියෙන මොකක්ද? අපි කෙනෙක්ගෙන් අහනවනේ. කවුරු හරි මොනවා හරි කරන ගමන් ඉන්නකොට අපි අහනවා. ඔයා මොනවද මේ කරන්නේ? මොනවද මේ ලියන්නේ? මොනවද මේ බලන්නේ? හරි. ඔයා මොනවද මේ කියවන්නේ? ඔයා මොනවද මේ කතා කරන්නේ? ඔයා මොනවද මේ උයන්නේ? හරි. කවුරු හරි කෙනෙක් යමක් කරමින් ඉන්නවා. කරමින් ඉන්නව නම් අපි ප්‍රශ්නයක් අහන ඔයා මොනවද මේ කරන්නේ? very simple හරි සරල කතාවක් තියෙන්නේ. ගන්න විදිය අල්ලගන්න. හරි මෙතෙන්දි මොනවද කියලා අහන්නේ මොකද? what wh question එකක් use කරනවා what කියන කාරණාව. හරි දැම්ම මුලට ඩොග් ගාලා. හරි දැම්මද නැද්ද දැම්මා. හරිද? ඊට පස්සේ use කරනවා නේ ඔයා. එහෙනම් ඔයා හින්ද you හින්ද is you ද are you ද සාමාන්‍යයෙන් කියන්නේ. are you නම් ගත්තා what are you මොකද්ද වැඩේ? what are you හරිද? සුපිරි වැඩක් මාර වැඩක්. හරිද? what are you හරි අදාළ කරන දේ කරමින් ඉන්නවනේ. එතකොට අදාළ verb එකට ing දාලා තමයි ගන්න. ඔයා මොකද්ද මේ ලියමින් ඉන්නේ? නැත්නම් ඔයා මොකද්ද මේ ලියන්නේ? මේ මොහොතේ මොකද්ද ලියන්නේ? කොහොමද දාන්නේ? ලියනවාට කියන්නේ right නේ. දැම්මා ing very simple. කොහොමද? what are you right නෙවෙයි writing. what are you writing very simple. හරි දැන් මොනවා හරි කෙනෙක් කවුරු හරි කියවන පොතක් හරි මොකක් හරි අපි දන්නේ එයාගෙන් අහන්න ඕනි කොහොමද අහන්නේ? read නෙවෙයි reading කොහොමද අහන්නේ? what are you reading ලස්සන තැනක ඉඳන් ලස්සන පාඩමක් දෙන්නේ සුපිරි වැඩක් මාර වැඩක්. හරිද? දැන් ඕන එකක් තව අහන්න පුළුවන්. කවුරු හරි බලන ටීවී එකේ අපි දන්නේ නැහැ මොනවාද කියලා. එයාගෙන් අහනවා. ඔයා මොනවදනේ මේ බලන්නේ? කොහොමද අහන්නේ? what are you බලනකොට කියන්නේ watch නේ. දැම්මා ing what are you watching now සුපිරි වැඩක්. ඉතින් ලස්සන තැනක ඉඳන් ලස්සන පාඩමක් දුන්නේ. අල්ලගන්න පැටර්න් එක අල්ලගන්න හදන්න වාක්‍ය ඕන තරම්. හරි මොකද්ද කොටස? what are you හරි ඕන තරම් අහන්න පුළුවන්. හරි ඕන වාක්‍යයක් අහන්න පුළුවන්. කවුරු හරි කෙනෙක් මොනවා හරි උයනවා. කොහමද අහන්නේ? cook නෙවෙයි cooking. එහෙනම් what are you cooking now? what are you cooking? හරි. ඉතින් ලස්සන තැනක ඉඳන් ලස්සන කොටසක් ඔයාලත් එක්ක කතා කරේ. ඉතින් ගාල්ල නේද? ගෝල් ඩච් කෝට් එක ගාල්ලේ කොටු බැම්ම කොටු පවුර පේනවා ඇති. ඉතින් සමහර පැති වලට අඳුරුයි මේ කැමරාවේ පොඩි අවුලක් තියෙනවා. ඉතින් ඒක හිතන්න එපා. ඉතින් පාඩම අල්ල ගන්න ලෙසන් එක අල්ල ගන්න ලස්සනට කාරණා ටික අල්ල ගන්න ඔළුවට දාගන්න. ඉතින් කලින් වීඩියෝ එක බලන්න නැති ඒ වගේම අද වීඩියෝ එකත් බලන්න. වාක්‍ය හදන්න තනියම හදන්න. සුපිරි වැඩක් මාර වැඩක්. මොකද පොඩ ඉංග්‍රීසි වැඩේ අල්ල ගන්න සුපිරි. right channel එකත් එක්ක ඔයලා ඉන්න හැමදාම එකතු වෙලා ඉන්න subscribe කරලා තියාගන්න. හරිද? නම් මොකද්ද වැඩේ? what are you doing? ඔයා මොනවද මේ කරන්නේ? ඔන්න වැඩි. හරි. පිට් එකේම ඉන්න. ඕකේ පිට්ම තමයි. English Way Academy. අතිවිශේෂ ඔන්ලයින් පාඨමාලාව මෙහෙවීම රුහුණු විශ්වවිද්‍යාලයේ ඉංග්‍රීසි උපාධාරී ප්‍රවිනිදේශක අසංක ගුරුසිංහ. භාෂා සෙසුන්ට රැකියා නියුතු රැකියා අපේක්ෂිත උපාධි අපේක්ෂිත හෝ ඉංග්‍රීසි අවශ්‍ය ඕනෑම අයෙකුට දැන් අපගේ සුපිරි ඔන්ලයින් ඉංග්‍රීසි ක්ලාස් සමග සම්බන්ධ විය හැකියි. නොමිලේ ලියාපදිංචි වීම සඳහා ඔබගේ නම සහ ලිපිනය 071 64 04 196 WhatsApp හරහා එවන්න. English Way Academy. අසංක ගුරුසිංහ.